පුවන් උණුසුම් පුවත් ලදසනින් දිනේන අපගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා මෙන්න දෙල්ලපුණ තවත් උණුසුම් පුවතක් කොළඹ මහනුවර මාර්ගයේ යක්කල නගරයේ ආසන්නයේදී මාර්ග රියානුතරකින් සිදුව තිබෙනවා අනුතරින් යතුරු පැදියක ගමන්ගත් පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත්වෙති බවයි යක්කල පොලිසිය සඳහන් කළේ ජීවිතක්ෂයට පත්වැත්තේ කන්තලේ ප්‍රදේශයේ පදිංචිව සිටි පිටවල ගෙදර රත්නායක මුදියන්සේලාගේ කසුන් ප්‍රසාද් රත්නායක නමැති 29 හැවිරිදි තරුණයෙක් ඔහු යතුරු පැදියෙන් බැස එයාසලම නැවති සිටියදී මෝටර් රථයක ගැටී ඇති බව අතර පසුව ගම්පහ රෝල් වෙත රැගෙන යන විට මියගොස් ඇති බවයි වාර්තා වන්නේ මෝටර් රථය පැදවූ තැනැත්තා යුද හමුදාවේ නිලධාරියෙකු වන බවත් ඔහු අතට කොට ගනු ලැබූ බවත් පැවසුවා මෙන්න එම පුවත නැවතත් කොළඹ මහනුවර මාර්ගයේ යක්කල නගර ආසන්නයේදී මාර්ග රියානුතුරක් සිදුව තිබෙනවා අනුතුරෙන් යතුරු පැදියක ගමන්ගත් පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත්වැති බවයි යක්කල පොලිසිය සඳහන් කළේ ජීවිතක්ෂයට පත්වැත්තේ කන්තලේ ප්‍රදේශයේ පදිංචිව සිටි පිටවල ගෙදර රත්නායක මුදියන්සේලාගේ කසුන් ප්‍රසත් රත්නායක නමැති 29 හැවිරිදි තරුණයෙක් ඔහු යතුරු පැදියෙන් බැස එයාසලම නැවති සිටියදී මෝටර් රථයක ගැටී ඇති අතර පසුව ගම්පහ රෝහල වෙත රැගෙන යන විට මියගොස් ඇති බවයි වාර්තා වන්නේ මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීම සඳහා ඔබගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න ඔබට සුබ දවසක්